ඉතින් ලංකාවේ පළවෙනි වතාවට තමයි මේ විදියට ලේලන්ඩ් බස් එක මූණ සම්පූර්ණයෙන්ම මොඩිෆිකේෂන්ස් කරේ. ඔව්. ඉතින් කලින් බස් වලත් ලයිට්ස් එකක් දාලා පොඩි පොඩි වෙනස්කම් කරලා තියෙනවා. හැබැයි මේ බස් එකේ අපි ඔයා එන්න ළඟට King Long AC bus එකට එන ලයිට්ස් දෙකක් සම්පූර්ණයෙන්ම අපි ලේලන්ඩ් හෙඩ්ලයිට්ස් අයින් කරලා ෆික්ස් කරලා බම්පර් එකත් සම්පූර්ණයෙන්ම ජපනීස් වෙහිකල් එකක වගේ, ජපනීස් බස් එක වගේ පෙනුමක් එන්න අලුතෙන්ම හදලා, විශේෂම දේ එන්න ළඟට. කොහොමද ෂෙල් එක ඇරෙන විදිය? මේ ඔක්කොම ලංකාවේ අපේම කොල්ලොන්ගේ අතින් හැඩවෙච්ච නිර්මාණ. ඉතින් සයිඩ් බොඩි එක ගත්තොත් ලංකාවේ පළවෙනි වතාවට තමයි මේ විදියට silver white two tone full sticker එකක් ආවේ. මේ දවස්වල බස් වල සුදු යකඩ බලු පොළු දැම්මාම ඇක්සිඩන්ට් එකකදී මිනිස්සුන්ට ඩැමේජ් වෙනවා වැඩි. ඒ වගේ නොයෙකුත් මතවාද තියෙනවනේ. ඉතින් ඒකටත් හොඳම විසඳුමක් මේ බස් එකෙන් අපි එළියට දාලා තියෙනවා. ඉතින් ඇවිල්ලා බලන්න අපි මේකේ සම්පූර්ණ බලු වැටම සම්පූර්ණ ඇලුමිනියම් වලින් තමයි මේ විදියට ලස්සන ඩිසයින් එකක් එක්ක බලු වැට ගැහුවේ. ඉතින් පිටිපස්ස ගත්තොත් ඉස්සරහා වගේම සම්පූර්ණ කිං ලොං ටේල් ලයිට්ස් දාලා මේ විදියට.